උණුසුම් පුවත් ලදසරින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න ලැබුණු තවත් උණුසුම් පුවතක්. රට තුළ පවතින වාතාවරණය යටතේ දැනට උද්ගත වී ඇති ආර්ථික අර්බුද විසඳීම සඳහා ව්‍යවස්ථා සංශෝධනයක අවශ්‍යතාවය පිළිබඳව පාර්ශ්ව රැසකගේ අවධානය යොමු වී තිබෙනවා. ඒ අනුව 19 වෙනි ව්‍යවස්ථාවේ පැවති සාධනීය කරුණු පදනම් කරගෙන පාර්ලිමේන්තුව වෙත වැඩිපුරතල පැවරණ ආයුරුනි මෙම සංශෝධනය සිදු කිරීමට නියමිතව ඇත්තේ. මේ සඳහා අමාත්‍ය මණ්ඩල අනු කමිටුවක් පත් කිරීමට නියමිතයි. ඉහත පරිදි සකස් කරනු ලබන මූලික පනත් කෙටුපත් සහ දැනටමත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පිළිබඳ ඉදිරිපත් වී ඇති යෝජනාද ඉදිරියේදී සංවාදයට ගනු ඇත. මෙවැනි උණුසුම් පුවත් ලදසරින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.